සුබ දවසක්. දිනේෂ් ඩීකෝඩ් YouTube channel එකට ඔයාලා ආයිබෝන් කියලා පිළිගන්නවා. thumbnail එකේ හරි title එකේ හරි දකින්න ඇති අද මොකද්ද පෙන්වන්න යන්නේ වීඩියෝ එකකින් කියලා. එහෙනම් වැඩි කතා නැතුව අපි යමු වීඩියෝ එකට. ඔයාලා දැක්කේ DJ Neo එක ෆෝන් එකෙන් කන්ට්‍රෝල් කරලා ගත්ත වීඩියෝස් ක්ලිප් ටික. අපි දැන් ඩ්‍රෝන් එක මොබයිල් එකට කනෙක්ට් කරගමු. මුලින්ම ඩ්‍රෝන් එකේ පවර් බටන් එක එකපාරක් ප්‍රෙස් කරපුවාම ඩ්‍රෝන් එකේ බැටරි පර්සන්ටේජ් එක පෙන්නනවා. ඩබල් ප්‍රෙස් කරලා හෝල්ඩ් කරන් ඉන්න ඕන තත්පර දෙකක් 3-4 කාලයක්. එතකොට ඩ්‍රෝන් එක ඔන් වෙනවා. ඇප් එක ඕපන් කරගන්නවා. DJI official website එකට ගිහිල්ලා පුළුවන් DJI Fly app එක download කරගන්න. මේ වෙද්දී ඔයාගේ ෆෝන් එකේ Wi-Fi, Bluetooth, location on වෙලා තියෙන්න ඕනේ. එතකොට ඔයාට පෙන්නනවා DJI Neo detected කියලා. අපි දැන් කනෙක්ට් කරගමු. හරි. දැන් drone එක කනෙක්ට් වෙලා තියෙන්නේ ෆෝන් එකට. drone එකේ කැමරා preview එක ෆෝන් එකේ අපිට උඩින් බලා ගන්න පුළුවන්. DJI RC එකේ තියෙන විදිහටම controllers ටික අපිට ෆෝන් එකේ බලා ගන්න පුළුවන්. අපි බලමු කොහොමද drone එක control වෙන්නේ කියලා. take off button එක touch කරලා මේ විදිහට drone එක take off කරගමු. ඊට පස්සේ ඔයාලට පේනවා ඇති turn right button එකෙන් drone එක සම්පූර්ණ දකුණට කැරකෙනවා. turn left button එකෙන් සම්පූර්ණ වමට කැරකෙනවා. ඊට පස්සේ ඔයාලට පේනවා ඇති up down button දෙක තියෙනවා. drone එක උඩට සහ පහළට කරන්න. දකුණු පැත්තේ controllers වල තියෙනවා forward සහ backward. drone එක ඉදිරියට සහ පසුපසට කරන්න පුළුවන්. move right සහ move left. drone එක සම්පූර්ණයෙන් පැත්තට යවන්න පුළුවන් මේ බටන් වල. ඔයාලට දැන් පේනවා ඇති මෙතන තියෙන controller එකෙන් කැමරා එකේ angle එක up down කරන්න පුළුවන්. 12 megapixel කැමරා එකක් තියෙනවා. 1080p 4K වීඩියෝ රෙකෝඩ් කරන්න පුළුවන්. land බටන් එක ටච් කරලා drone එක land කරගමු. ඊළඟට අපි බලමු quick shots ටික. මුලින්ම තියෙන follow shots එක. මේකෙදි වෙන්නේ subject එක පිටිපස්සෙන් drone එක එන එක. ඊළඟට circle shot එක. මේකෙදි වෙන්නේ subject එක වටේට drone එක රවුමක් විදිහට යන එක. drone shot එක subject එක focus කරගෙන drone එක ගොඩක් ඈතට යනවා. rocket shot එකේදී වෙන්නේ subject එකට කෙලින්ම drone එක උඩට යන එක. direction track මේකෙදී වෙන්නේ subject එක focus කරගෙන කියන්නේ subject එක track කරගෙන subject එකත් එක්කම drone එක move වෙන එක.
හරි ඔයගොල්ලෝ දැක්කේ කොහොමද DJI Neo එක මොබයිල් එකෙන් කන්ට්‍රෝල් කරන්න කියලා සහ quick shots ටික වීඩියෝ එක අවසානට දාලා තියෙනවා මේකෙන් ගත්ත තව shots ටික මේ වීඩියෝ එක රෙකෝඩ් වෙන්නේ DJI Neo drone එකෙන් ආසන්න වශයෙන් රුපියල් 60000ක් පමණ වෙනවා ශ්‍රී ලංකාවේ එහෙනම් අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනකම් හැමෝටම සුබ දවසක්